මේවට ලයිසන් ඕනේ නෑ මහත්තයා. මේව දාන්න. ඔයාලට ඔයාලට මොකක් හරි වුණත් මේ රණවිරු වෙනුවෙන් කරන්නේ අපි ඔබතුමාලා වෙනුවෙන්මයි කරන්නේ. එහෙම අත තියන්න එපා ඔබතුමා, එහෙම අත තියන්නේ කොහොමද? ඔබ පොඩ්ඩක් ඉන්න, කෑ ගහන්න නැතුව ඉන්නකෝ. කෑ ගහන්න නෑ තමයි. මේ එහෙනම් කඩවල් වල ඒවත් දාන්න. කඩවල වලත් දාන්න එපා. ලවුඩ් ස්පීකර් කරලා බලන්න මේව අවුලක් නෑ. මේ පොළොන්නරුවේ රාජ්‍ය නායකයෙක් වෙන්නද කියන්නේ නැත්තේ? පොළොන්නරුවේ රාජ්‍ය ඉවරයි දැන්. කඩවල් වලට අවසර ගන්නවා දැන්. සායන් මහත්තයා මෙව්වට අපි දන්න තරමට මෙව්වට මේ බලපත්‍ර අනම්මනම් නෑ. පීචන් වෙන්න එපා. රාජකාරිය ඔබතුමාලා පාලනය කරගන්න එපා. ඔබතුමාලාට අපි ආදරේ. මේක නෝමල් එක කියලා දාන්නේ නෝමල් එක කරගන්න එපා. බබල් දාන ස්පීකර් ඔක්කොම දාන්න මේවට අපි මෙතන විතරක් අවුලක් නෑ, අපිට ඒක අවුලක් නෑ. ස්පීකර් එක නෙමෙයි දාලා තියෙන්නේ. ස්පීකර් නෙමෙයි දාන්න බෑ. බ්ලූටූත් එක දාලා මේක ලංකාව පුරාම මේක ලංකාව පුරාම කරපු එක. හරිද? මේ ගන්න ඕනේ. මේක කරද්දි පොළොන්නරුවේ රාජ්‍ය නායකයාට දෙනවා ඇති. ඔබතුමන්ලා ශ්‍රී ලංකා පොලිසිය. ඔබතුමන්ලා රස්සාව කරන්න. හැබැයි ඔබතුමන්ලා ධර්ම චක්‍රය ගහගෙන ඉන්නේ. ඔබතුමන්ලා මාලිමාවේ ලාංඡනය නෙමෙයි ගහගෙන ඉන්නේ. නෑ ඒක තමයි. හරි. ඔබතුමා අපි අපිට කිසිම තැනක ආවේ නෑ මේ ප්‍රශ්නේ. අපි මේ කරන්නේ ශබ්ද විකාරක යන්ත්‍රයක් නෙමෙයිනේ මේක. කොහෙද මේ ස්පීකර් හර්ට්ස් ගානක් තියෙනවා, වොට්ස් ගානක් තියෙනවා. ඔබතුමා පනත කියවන්න. මේ පනත තියෙන හර්ට්ස් එක. ඔබතුමා මේ අරගෙන ඔබතුමා පනත කියවන්න. නගර සභාවේ තියෙන මහත්තයා සවුන්ඩ්ස් ගහන්න ඕන ප්‍රමාණය ඒක තියෙනවා. නෑ නෑ කිසිම සද්දයක් නෑ. අවුරුදු ඡන්ද රැසීම් තියෙනවත් මහත්තයා ඒවා දන්නේ නැති අපි ගන්නෙ නෑ බෆල් වලට. බෆල් වලට විතරයි ගන්නෙ. අපි ලංකාව පුරාම කරා. නෑ නෑ ලංකාව පුරාම කරපු එක. දැන් කඩවල් වල මෙගා සේල් කරනවා. DSI එකේ සේල් එකක් කරනවා. DSI එක මේ වගේ Bluetooth එකක් කරනකොට පොලිසියට ගිහින් කියනවද? දැන් කඩවල් ඉස්සර සින්දු දානවා. ගෙදරකත් Bluetooth දානවනේ. දැන් මං අහන්නේ කඩවල් වලත් පාටි වල Bluetooth දාලා ගෙවල් වලත් සින්දු කියනවා. මහා රෑ ගෙවල් වල පාටි දානකොට පොලිසියෙන් ඇවිල්ලා නතර කරනවද? මේ සද්ද වැඩි නම් අපිට කම්ප්ලේන්ට් අනේ බොරු කියන්න එපා ආ කම්ප්ලේන්ට් එක දාන්න. මහත්තයා 10 වෙනකන් 10 පස්සේ. නෑ මහත්තයා පනත කියවලා නෑ. නෑ නෑ මහත්තයා පනත අපි රණවිරු ඒත් එහා ගෙදර අද හයිය රේඩියෝ එක දැම්මත් නෑ නෑ මේක ඔබතුමාට ඩීවී සරත් කිව්වා. OIC DV Sarath කිව්වා. OIC ඔබතුමාට කිව්වා. ඕකනේ කතන්දරේ. පොළොන්නරුවේ රාජ්‍ය නායකයා ඩීවී සරත් මේ කරදරයක් ඇති. මේ මිනිස්සුන්ට කරදරයක් නෑ. කරදරයක් නෑ. මිනිස්සුන්ට වී එක විකුණ ගන්න බැරුව ඉන්නවා. වී කිලෝ රුපියල් 120යි. ඔබතුමා එක එක දාගන්න එපා. රණවිරු විතරනේ අපි අපි.